සුබ දවසක් ඔයාලා හැමෝටම. අද මම ආවා ඔයාලත් එක්ක සාකච්ඡා කරන්න ගණිත පේපරේ view එක පිළිබඳව. Structural of the maths paper. I think ඔයාලා මම තවම subscribe කරලා නැත්නම් පල්ලා subscribe button එක ඔබලා මාව subscribe කරන්න. ඒකම තියෙන bell button එකත් ඔබන්න. ඒතකොට මගේ වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට බලා ගන්න පුළුවන්. හරි. අපි එහෙනම් සාකච්ඡා කරමු කොහොමද මොකද්ද මේ ගණිත පේපරේ view එක කියලා. සුබ දවසක් ඔයාලා හැමෝටම. මම අද ඔයාලට ඔයාලට මම කියලා දෙන්න යන්නේ 10 11 ශ්‍රේණි වල නංගිලා මල්ලට ගොඩක් වැදගත් වෙන දෙයක් පිළිබඳව. ඒක තමයි ගණිත පේපරේ ස්ට්‍රක්චර් එක. ගණිත පේපරේ view එක තමයි මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ. මේ view එක ගැන ඔයාලා හොඳ ආකාරව දැනගෙන ප්‍රශ්න පත්‍රයට මුහුණ දෙනවා නම් ඒ සාමාර්ථයක් ලබා ගැනීම ඉතින් ඉතා පහසුයි. හරි. මොකද්ද මේ අන්නේ ස්ට්‍රක්චර් එක වැඩි බය වෙන්න දෙයක් නෙමෙයි මේකේ. සම්පූර්ණ ගණිත පේපරේම පැය 3 කාලයක් තමයි පැය 5ක කාලයක් තියෙන්නේ. පළමු පත්‍රය පැය 2ක් තියෙනවා. දෙවන පත්‍රය පැය 3ක් තියෙනවා. පළමු පත්‍රය ගත්තොත් පළමු පත්‍රයේ තියෙනවා කොටස් දෙකක්. A හා B කියලා කොටස් දෙකක් තියෙනවා. මේ කොටස් දෙකේ A කොටසේ තියෙන්නේ කෙටි ප්‍රශ්න 25. කෙටි ප්‍රශ්න 25 හැදිලා තියෙන්නේ සංඛ්‍යා ගණන් වලින් ගණන් 4ක්, මිනුම් වලින් 4ක්, වීජීය ගණිතෙන් ගණන් 6ක්, ජ්‍යාමිතික ගණන් 8ක්, කුලක හා සම්භාව්‍ය ගණන් 2ක්, සංඛ්‍යානේ ගණන් 1ක් විදියට තමයි මේ පළවෙනි පත්‍රයේ ඒ කොටස නිර්මාණය වෙලා තියෙන්නේ. මේ හැම ප්‍රශ්න 25ට ලකුණු 2 ගානේ ප්‍රශ්න 25ට ලකුණු 50ක් ලැබෙනවා. මේක ඉතා සරල මේ ස්ට්‍රක්චර් එක. මේ පළවෙනි පත්‍රය නිර්මාණය වෙලා තියෙන්නේ අත්‍යවශ්‍ය ගණිතය ගැන සංකල්පය මූලික කරගෙන තමයි මේ පළවෙනි පත්‍රය නිර්මාණය වෙලා තියෙන්නේ. ඉතා සරල ප්‍රශ්න වලින් තමයි මේවා සමන්විත මේ ඒ කොටස විශේෂයෙන් ඒ කොටස සමන්විත වෙන්නේ. තා කිසි ප්‍රශ්න තනි උත්තරයක් දෙන්න පුළුවන් ඒවා. මේවා ඉතින් මේ පළවෙනි පත්‍රයේ දැනුම් කුසලතාවය බලාපොරොත්තු වෙන 150. ඊටසේ සම්බන්ධතා දැක්ම සම්බන්ධතා පිළිබඳ දැනුම 120ක් විතර බලාපොරොත්තු වෙනවා. ඒ වගේම sannivedanaye 130ක් වගේ තමයි මේ පළවෙනි පත්‍රයෙන් බලාපොරොත්තු වෙන්නේ. දැන් අපි මේ මංගු පළවෙනි පත්‍රය ඊට පස්සේ ඒ කොටස ගැන මම ඔයාලට කියලා දුන්නා. ඒ කොටසේ ප්‍රශ්න 25 ගැන. ඊට පස්සේ පළවෙනි පත්‍රයේ B කොටස ගත්තොත් පළවෙනි පත්‍රයේ B කොටසේ ප්‍රශ්න තියෙනවා 5ක්. අනිවාර්ය ප්‍රශ්න 5ක්. ඒ කියන්නේ ලකුණු 10 බැගින් ප්‍රශ්න 15ක් තමයි තියෙන්නේ. ඒකේ එක් කොටසට අද උපරිම කොටස් 5ක් තමයි තියෙන්නේ. ප්‍රශ්නයකට කොටස් උපරිම කොටස් 5යි. අවමය කොටස් 3යි. මේ ඉතා සරලව තමයි මේ නිර්මාණය වෙලා තියෙන්නේ. ඉතා පහසුවෙන් මේ ලකුණු 50 ගන්න පුළුවන්. ඉතා කල්පනාවෙන් හා මං ඉස්සෙල්ලා කිව්වා වගේ sannivedanaye වගේ ඒ දැනුම උපයෝගී කරගෙන තමයි මේ පළවෙනි පත්‍රය නිර්මාණය වෙලා තියෙන්නේ. මේ කොටසට වීජ ගණිතය ඇතුළත් වෙන්නේ නැහැ. වීජ ගණිතේ ජ්‍යාමිතිය වගේ ගණිත ගැටලු මේ පළවෙනි කොටසේ පළවෙනි පත්‍රයේ B කොටසට ඇතුළත් වෙන්නේ නැහැ. ඒ විදිහට තමයි පළවෙනි පත්‍රය නිර්මාණය වෙලා තියෙන්නේ. දැන් දෙවෙනි පත්‍රය ගත්තොත් දෙවන පත්‍රයේ කාලය පැය 3ක් තමයි ලැබිලා තියෙන්නේ. ඒ දෙවන පත්‍රයේ තියෙනවා A හා B කියලා කොටස් 3ක්. කොටස් දෙකක් තියෙනවා. A කොටසේ ප්‍රශ්න 6ක් තියෙනවා. B කොටසේ ප්‍රශ්න 6ක් තියෙනවා. ඉතින් හැබැයි ප්‍රශ්න 6ටම ප්‍රශ්න 12ටම උත්තර දෙන්න ඕනේ. මේ සියලු ප්‍රශ්න 10 උත්තර දෙන්න ඕන. A කොටසෙන් ප්‍රශ්න 5ක් තෝරගන්න තියෙනවා. B කොටසෙන් තවත් ප්‍රශ්න 5ක් තෝරගන්න තියෙනවා. අපි ඒ කොටස ගැන ගත්තොත් ඒ කොටසේ ලකුණු 10 බැගින් වූ ප්‍රශ්න 5ක් තමයි ඒ කොටසේ අපි ලියන්න ඕන. ඒ කොටසේ තියෙනවා වැඩිපුර තියෙනවා වීජ ගණිතය. වීජ ගණිතයේ ගණන් 3ක් වගේ තියෙනවා. වීජ ගණිතය තමයි ඒ කොටසට බලපාලා තියෙන්නේ. ඒ කොටසේ වැඩිපුර තියෙන්නේ. ඊට පස්සේ සංඛ්‍යා, මිනුම්, කුලක හා සම්භාවිතාව, සංඛ්‍යානය වගේ දේවල් තමයි ඉතුරු ප්‍රශ්න 3 එන්න පුළුවන්. يعني පළවෙනි ප්‍රශ්න 3ක් වීජ ගණිතෙන් ආවට පස්සේ
ඉතුරු ප්‍රශ්න තුනට සංඛ්‍යා මිනුම් සංඛ්‍යානේ කුලක හා සම්භාවිතාව යන ගණන් තුනක් තමයි ඒ වලින් ගණන් තුනක් තමයි එන්න පුළුවන්. හැබැයි මේකට ජ්‍යාමිතිය එන්නේ නැහැ. ජ්‍යාමිතිය ගණන් මේකට මේ ඒ කොටසට අදාළ වෙන්නේ නැහැ. ඒ විදිහට තමයි මේ B කොටස A කොටස පේපරේ නිර්මාණය වෙලා තියෙන්නේ. දෙවන පත්‍රයේ A කොටස. ඊට පස්සේ දැන් බලමු දෙවන පත්‍රයේ B කොටස. දෙවන පත්‍රයේ B කොටස බීජ ගණිතය ගණන් නැහැ. B කොටස මූලිකත්වය අරන් තියෙන ජ්‍යාමිතිය. ජ්‍යාමිතිය කියන කොටස තමයි B කොටසට මූලිකත්වය අරන් තියෙන්නේ. ජ්‍යාමිතියෙන් ගණන් 3ක් විතර තියෙනවා. සමහර විට 2ක් වෙන්නත් පුළුවන්. 3ක් තමයි උපරිම තියෙන්නේ. ඉතුරු ගණන් 3 එන්නේ කුලක සම්භාවිතාව සංඛ්‍යානේ සංඛ්‍යා යන පාඩම් තුනෙන් තමයි ඉතුරු ගණන් 3 නිර්මාණය වෙන්නේ. හැබැයි මේකේ ගණන් 6න් 5ක් කරන්න තියෙන හින්දා අනිවාර්යෙන් ජ්‍යාමිතික ගානක් කරන්න වෙනවා. ජ්‍යාමිතික ගානක් ගන්න හරි ලේසි. ඒතයි ලකුණු 10න් 10ම ගන්න පුළුවන්. ගානක් තමයි ජ්‍යාමිතිය කියන්නේ. මේ විදිහට තමයි දී කොටසේ තව දෙයක් කියන්න ඕන. දී කොටසේ ලකුණු 10 බැගින් ප්‍රශ්න පහක් තමයි තියෙන්නේ. එතකොට දෙවන පත්‍රයේ A කොටසෙන් ලකුණු 50යි B කොටසෙන් ලකුණු 5යි තමයි ලකුණු 100 ලැබෙන්නේ. ඊට පස්සේ පළවෙනි පත්‍රයෙන් ලකුණු 100යි දෙවන පත්‍රයෙන් ලකුණු 100යි ලකුණු 200න් තමයි මේ. ඉතින් නංගිය මල්ලියේ මේ විව්‍ය හරියටම මේ ගණිත පේපරේ විව්‍ය හරියට අවබෝධ කරගෙන ඔයාලා මේ පේපරේට මුහුණ දුන්නොත් ඒ කලමනාකරණය කරගෙන අවශ්‍ය ඒ කොටස එක ගානකට පැය 3ක් තියෙනවා. පැය 3ක් කියන්නේ විනාඩි 180ක්. විනාඩි 180ක් තියෙනවා. ප්‍රශ්න 10ක් ලියන්න. දෙවන පත්‍රයේ B කොටසේ ප්‍රශ්න 10 B කොටස් දෙක ප්‍රශ්න 10 ලියන්න. විනාඩි 180ක් තියෙනවා. එතකොට අපි දැනගන්න ඕන ඒ එක ප්‍රශ්නයකට විනාඩි 18ක්. ඒ කියන්නේ එක ප්‍රශ්නයක් ලියන්න විනාඩි 18යි තියෙන්නේ. නමුත් ඔයාලා විනාඩි 15කින් වගේ එක ප්‍රශ්නයක් ඉවර කරගත්තොත් අපිට ඒ ඉතුරු වෙන කාලේ Taman අමාරු ගානකට යොදවන්න අපිට අවස්ථාවක් තියෙනවා. මෙහෙම කරන්නකෝ. එක ගණන් 10 තෝරගෙන ගණන් 10 ඔයාලා මේ විනාඩි එක ගානක් විනාඩි 15ක් කරන්න. හැබැයි මේ ගාන විනාඩි 15ක් ඇතුළතදී කරගන්න බැරි වුණොත් ඒ ගාන තියලා ඊළඟ ගානට යන්න. ඊට අන්තිමේදී ඉතුරු වෙනවා නේද විනාඩි යම් කිසි ප්‍රමාණයක්. අන්නේ ප්‍රමාණය තුල අන්නේ අපිට බැරි වුණ ගානක් කරන්න. අපිට එක ගාන විතරක් පැය භාගයක් විනාඩි 45ක් ඉර වෙලා හිටියොත් අර අන්තිමේදී ජ්‍යාමිතිය ගණන් ඉතා සරල කුලක සම්භාවිතාව ගණන් වැනි ඉතා සරල ගණන් කරන්න අපිට කාලය මදි වෙනවා. අන්න ඒ නිසා අපි අර කාල කළමනාකරණය කියන එක විභාගය ලියනකොට අනිවාර්යෙන් වැදගත්. අන්න ඒ නිසා කාලය කළමනාකරණය කරගෙන මෙන්න මේ කරගන්න මේ ප්‍රශ්න පත්‍ර 20 ඉතා වැදගත්. ඒ නිසා ඒකෙන් ඔයාලට පුළුවන් සාර්ථක ඒ සාමාර්ථයක් කරා ඔයාලට ළඟා වෙන්න පුළුවන්. අද මම ඔයාලත් එක්ක සාකච්ඡා කරා මේ ගණිත පේපරේ 20 පිළිබඳව. ඔයාලට මේ 20 පිළිබඳ මොකක් හරි ගැටලුවක් හරි මොකක් හරි දැනගන්න දේවල් තියෙනවා නම් මගේ කමෙන්ට් බොක්ස් එකේ කමෙන්ට් කරන්න. මම ඔයාලට ඒ පිළිබඳව තව වැඩිදුර ඔයාලට මම කියලා දෙන්නම්. සුබ දවසක් ඔයාලා හැමෝටම. Subscribe, like and share. Subscribe, like and share.